කොහොමද ඔයාලට? My Life Bindu කියන YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. My Life Bindu කියන YouTube channel එකේ තියෙන්නේ බින්දුගේ ෂෝට් වීඩියෝනේ. ඒත් අද මං අපේ බින්දු වගේ ලොකු වීඩියෝ එකක් අරන් එනවා. මොකද්ද දන්නවද? සාමාන්‍යයෙන් සත්තුන්ට කවුරු හරි ගොඩාක් ආදරය කරනවා නම් එයාලගේ හිතේ ඒක ගොඩාක් තියෙනවා. විශේෂයෙන්ම බව්වන්ගේ. බව්වන්ට ගොඩාක් ආදරේ අයට බව්වොත් ගොඩාක් ආදරේ. ඒ වගේම තමයි අපේ බින්දු. අපේ බින්දු ගෙදර කවුරු හරි නැති වෙනවා කියලා දන්නවනම් එයා ඉතින් ඒ කෙනා ගෙදර එනකන් ඔහේ බලා ඉන්නවා. මේ බලන්නකෝ පාරේ බලන් ඉන්න හැටි. මේ බලන් ඉන්නේ අපේ අම්මා එනකන්. අපේ අම්මා ටවුමට ගියා. ඒ ගිහිල්ලා එනකන් මෙයා ඉතින් බලන් ඉන්නවා. අපි බලමුද අම්මා එනකොට මෙයාගේ හැසිරීම කොහොමද කියලා. ඉන්න වීඩියෝ එකත් එක්කම රැඳිලා. කවුද දන්නෑ පාරේ කියොනු ඇහුණා. අපේ බින්දු ඒකට රැවටිලා අම්මා එනවා කියලා. බලන්නකෝ ගිහිල්ලා බලා ඉන්න විදිහ අම්මා එනකන්. පව් නේද? අයියෝ බලන්නකෝ ඉතින් බින්දුට වෙච්ච එක. බින්දු ලෝකවල් දෙකක අතරමං වුණා. වෙනද නම් අපේ ගෙදරට අමුත්තෙක් එනකොට අපි ඉතින් බින්දුව අල්ලගන්න පොර කන්න ඕනේ. අද අපේ අම්මා එනවත් එක්කම අපේ නෑදෑ වෙන අක්කලා දෙන්නෙක් ආවා. ඒ හින්දා ඉතින් අක්කලා දෙන්නා බේරුණා. අම්මත් එක්ක ආපු හින්දා. බලන්නකෝ වෙච්ච එක. බලන්නකෝ ඉතින් අපේ බින්දුවා අපේ අම්මා පිළිගන්නවා වගේත් එක්කම අක්කලා දෙන්නත් පිළිගත්තා. ඒ අපේ අම්මත් එක්ක මේ දෙන්න ආපු හින්දා. බලන්නකෝ බව්වන් කියන්නේ මිනිසුන්ට ඉතාම සමීප සතෙක්. එයාලට ගොඩක් ආදරේ කරනකොට එයාලත් ගොඩාක් ආදරේ කරනවා. ඔයාලත් පුළුවන් තරම් බව්වන්ට විතරක් නෙවෙයි අනිත් හැම සතෙක්ටම ආදරේ කරන්න. ඒක ඔයාලට පිහිටක් වෙනවා. සාමාන්‍යයෙන් යාළුවනේ මං අහලා තියෙනවා මනුස්සයෙකුට නැති ගුණයක් බව්වන්ට තියෙනවා කියලා. ඔයාලා ඒකට එකඟ නම් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකේ අපේ බින්දුගේ ආසම කෑමක් ගැන මං ඔයාලට වීඩියෝ එකක් ගේන්නම්. එතකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.